සුබ උදෑසනක් පේරාදෙණිය මධ්‍ය මහා විද්‍යාලයේ ආදි ශිෂ්‍ය සහෝදර සහෝදරියනි, ඔබ දන්නා පරිදි දිවයිනට බලපෑ අයහපත් කාලගුණ තත්ත්වයෙන් පේරාදෙණිය, පැණිදෙණිය, හතරලියද්ද, මුරුතලාව, ගෙලිඔය, දවුලගල, පිළිමතලාව ආදී ප්‍රදේශ ගණනාවක අපගේ විද්‍යාලයේ ඉගෙන ගන්න පාසල් දරු දැරියන් එවම ගුරු මහතුන් අනධ්‍යයන කාර්ය මණ්ඩල සේවකයින් රාශියක් විපතට පත් වෙලා තියෙනවා. ඉතින් අපි වගකිව යුතු ආදි ශිෂ්‍ය සංගමයක් විදියට අපි තීරණය කරා ඔවුන් වෙනුවෙන් ඔවුන්ගේ ජන ජීවිතේ නගා සිටුවීමට යම්කිසි පිටුවහලක් වෙන්න. ඉතින් ඒ සඳහා අපි ඔබ සියලු දෙනාටම ආරාධනා කර සිටින දිවයින තුල ඉන්න අපේ ආදරණීය ආදි ශිෂ්‍ය සහෝදර සහෝදරියන්, දිවයිනින් පිට බැහැරව විදේශ රටවල සේවය කරන ආදි ශිෂ්‍ය ශිෂ්‍යාවන් මේ අවස්ථාවේ අපිත් එක්ක එකතු වෙන්න. මේ කර්තව්‍ය ආදි ශිෂ්‍ය ශිෂ්‍යයන්, එතකොට දෙමව්පියන්, ගුරුවරුන් සියලු දෙනාම එකතු වී කරන පොදු ක්‍රියාවක්. ඒ නිසා ඔබ සියලු දෙනාටම මේකට සහභාගී වෙන්න. අපි මේ සඳහා තැන් දෙකක් විවෘත කරලා තියෙනවා. එකක් පේරාදෙණිය මධ්‍ය මහාවිද්‍යාලයටම ඔබට පැමිණ මේ ආධාර ලබා දෙන්න පුළුවන්. නොಎසේ නම් මෙම ස්ථානයේ නම් ඊරියගම ෆොන්සේකා මල්ශාලාව ඉදිරිපිට අපි කාර්යාලයක් විවෘත කරලා තියෙනවා. ඔබට හැකි අයුරින් මේ සඳහා දායක වෙන්න අපි ඔබ ලබා දෙන සියලුම ආධාර උපකාර විධිමත් ක්‍රම විදියකට සකස් කරලා අවශ්‍යම පුද්ගලයින්ට අවශ්‍ය පරිදි ලැබෙන්න සලසා දෙනවා. ඒ ගැන අපි සහතික වෙනවා වගකිව යුතු ආදි ශිෂ්‍ය සංගමයක් විදියට ඔබට අපේ හා සම්බන්ධ වෙන්න පුළුවන්. මෙම දුරකථන අංක තියෙනවා. ඒ වගේම අපගේ WhatsApp group, Facebook account ඒ හරහාත් අපට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් අපි මේ අවස්ථාවේ ඔබ සියලු දෙනාගෙම ඉල්ලා සිටින්නේ ඔබ ඉගෙනගත් පාසල, ඔබ පාසලට මේ අවස්ථාවේ අවශ්‍යම මොහොතක්, අවශ්‍යම මොහොතක්, ඒ සඳහා ඔබට හැකි අයුරින් දායක වෙන්න මේ අවස්ථාව කරගන්න කියලා ඉල්ලනවා. සියලු දෙනාටම සුබ දවසක්. ස්තුතියි.